හරි. 2024 පේපර් එකේ 12 වෙනි ගාන. සංකරණ හා සංයෝජනයි ශ්‍රේණී තියෙන්නේ. එතකොට මම මේක ශ්‍රේණී ගාන හදලා කලින් දාලා තිබ්බා. ඒතකොට ඒක බලන්න ඒක ගොඩක් විස්තර කරලා තියෙනවා ශ්‍රේණී. දැන් අපි යන් සංකරණ ගාන ඉගෙන ගන්න. ඒකේ තියරි ගොඩක් නැහැ. ඇත්තටම තියරි දෙක තුනයි තියෙන්නේ. හරි. ඉතින් බලන්න මේ මම ඒ තියරි ටිකක් කියලා දෙන්නම්. හරි. මේ ගාන පොඩ්ඩක් කන්ෆියුස්. ඒ කියන්නේ මෙහෙම පැටලෙන්න දෙනවා. හරි. පැටලෙනවා මේ ගාන. හරි. ඒ කියන්නේ 100න් හැදුවේ නැත්නම් පැටලෙනවා. මිස් වෙන්න පුළුවන් ගොඩක් දේවල්. ඒ නිසා ඒක බලන්න හදද්දි ලේසි ගානක් හැබැයි සමීකරණ 2යි 3යි තියෙන්නේ. සමීකරණ 2යි තියෙන්නේ. ඒක මූලධර්මයක් තියෙන එච්චරයි. හරි. ගානේ කියනවා බලන්න 12 වෙනි ගානේ ඒ කොටස. 12 වෙනි ගානේ ඒ කොටස පවුලක දෙමාපියන් තම ළඟම ඥාතීන් 15 දෙනෙකු අතුරෙන් 6 දෙනෙකුට රාත්‍රී භෝජන සංග්‍රහයකට ආරාධනා කිරීමට තීරණය කරති. හරි ළඟම ඥාති 15ක් විදිහට 6 දෙනෙකුට එන්න කියන්නේ. පියාට ළඟම ගැහැණු ඥාතීන් 5 දෙනෙකු හා ළඟම පිරිමි ඥාතීන් 3 දෙනෙකු සිටින අතර පියාට ළඟම ගැහැණු ඥාතීන් 5කුයි පිරිමි ඥාතීන් 3කුයි ඉන්නවලු. මවට ගැහැණු ඥාතීන් 3කුයි පිරිමි ඥාතීන් 4කුයි ඉන්නවලු. හරිද? රෝමි ලක්ෂණ එක අහලා තියෙනවා. පියාට ඔහුගේ ළඟම ගැහැණු ඥාතීන් 3 දෙනෙකුටත් මවට ඇයගේ ළඟම ඥාතීන් පිරිමි 3 දෙනෙකුටත් ආරාධනා කළ හැකි කියලා තියෙනවා. දෙවෙනියට තියෙනවා පිරිමි ආරාධිතයින් 3 දෙනෙකු හා ගැහැණු ආරාධිතයින් 3 දෙනෙකු වන පරිදි පියාට ඔහුගේ ළඟම ඥාතීන් 3 දෙනෙකුටත් මවට ඇයගේ ළඟම ඥාතීන් 3 දෙනෙකුටත් ආරාධනා කළ හැකි. ඒක නේද වෙනස් විදි ගන්න හොයන්න කිව්වේ. ඔච්චරයි ගන්න. හරි ඔච්චරයි. බලමු ඔච්චරේ මොනවද ගන්න දෙන්නේ කියලා. ඔක්කොටම කලින් අපි බලාගමු මෙන්න මේකේ මොනවද තියෙන සමීකරණ කියලා. ඒ කියන්නේ මේකේ තියෙනවා මේ මෙහෙම එකක්. කියන්නේ වාට යම්කිසි ද්‍රව්‍ය ගණනක් අතරින් යම්කිසි ගණනක් තෝරගන්න පුළුවන්. තෝරගන්න විතරයි. හොඳට වචනේ අහගන්න තෝරගන්න විතරයි. යම්කිසි ද්‍රව්‍ය ගණනක් අතරින් හරි n ද්‍රව්‍ය ගණනක් අතරින් r ද්‍රව්‍ය ප්‍රමාණයක් තෝරගන්න පුළුවන් එකිනෙකට වෙනස් ආකාර ගණන. එකිනෙකට වෙනස් ආකාර ගණන හොයන සූත්‍රයක් තියෙනවා. බලන්න. ඒකට කියන්නේ NCR කියලා. හරි. මෙන්න මේ සූත්‍රය. හරි. n ද්‍රව්‍ය ප්‍රමාණයක් අතරින් r ද්‍රව්‍ය ප්‍රමාණයක් තෝරගන්න පුළුවන් එකිනෙකට වෙනස් ආකාර ගණන. මේ මොකද්ද කියලා දෙන්නම්. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. දැන් ABC කියලා ළමයි 3 දෙනෙක් ඉන්නවා කියලා. ඕකෙන් ළමයි දෙන්නෙක් තෝරගන්න පුළුවන් එකිනෙකට වෙනස් ආකාර ගණන. කීයක් තියෙනවද? බලන්න AB තෝරගත්ත හැකි, BC තෝරගත්ත හැකි, AC තෝරගත්ත හැකි. වෙන විදියක් තියනවද? නෑ. මට පේන්නේ නෑ වගේ. නෑ එච්චරයි. හරි. ඔච්චරයි තියෙන 3C2. හරි එච්චරයි. මේක ලියන්නේ 3 දෙනාගෙන් දෙන්නෙක්නේ. 3න් දෙකක් තෝරගන්නවා කියලා තමයි ඔහොම ලියන්නේ. 3C2 කියලා ලියන්නේ. ඔක මොකටද සමානයි? කොහොම සූත්‍රයක් නෑනේ. අංකණය විතරයි ලිව්වේ. හරි 3C2 ඔහොමයි. ඒතර ඕක අංකණය කරන්නේ මෙන්න මෙහෙමයි. NCR සමානයි n ගේ ක්‍රමාලෝපිතය බෙදීම හරිද r ගේ ක්‍රමාලෝපිතය වතාවක් n ඍණ r ගේ ක්‍රමාලෝපිතය. මොකද්ද මේ ක්‍රමාලෝපිතය කියන්නේ? හිතන්නකෝ n කියන්නේ n සහ r කියනව තනිකරම ධන නිකිල. ධන නිකිල. ඒ කියන්නේ 1 2 3 4 වගේ පූර්ණ ධන සංඛ්‍යා. හරි බලන්නකෝ. ක්‍රමාලෝපිතයක් කියන්නේ මෙන්න මෙහෙමයි. n ගේ ක්‍රමාලෝපිතය කියන්නේ හරිද? එකේ ඉඳන් n කියන සංඛ්‍යාව දක්වා තියෙන ගුණිතය. ඒක තමයි මේ ක්‍රමාලෝපිතය කියලා කියන්නේ. ඔන්න ඔහම ඔය ටික ගුණ කරන්න ඕනේ. හරි. එතකොට මේ n r කියනවා තනිකරම නිකිල සංඛ්‍යා. එතකොට ඍණ සංඛ්‍යා වලට භාග සංඛ්‍යා වලට ක්‍රමාලෝපිත අර්ථයක් කියන්නේ නැහැ. බලන්න මේකෙන් 3ක් කියලා උත්තර එනවද කියලා. මෙන්න මේ සූත්‍රයෙන්. එතකොට එනවාට 3 ක්‍රමාලෝපිතය, මේ n ගේ ක්‍රමාලෝපිතය වගේ. එතකොට බෙදීම r ගේ ක්‍රමාලෝපිතය. ඒ කියන්නේ 2 ක්‍රමාලෝපිතය වතාවක් n ඍණ r 3 ඍණ 2. 3 ඍණ 2 ක්‍රමාලෝපිතය. තව එක විශේෂ ප්‍රතිඵලයක් තියෙනවා. මෙතන මේ බිඳුවේ ක්‍රමාලෝපිතය කියන්නේ 1යි. හරි එකේ ක්‍රමාලෝපිතය කියන්නේත් 1යි. ඔය දෙක විශේෂයි.
මේක විශේෂ වින්දේ ක්‍රමාලෝපිතය කියන එක. බලන්නකො. තුනේ ක්‍රමාලෝපිතය වල ලිව්ව හැකි මෙන්න මෙහෙම. ඒ කියන්නේ එකේ ඉඳන් 3ට යනකම් තියෙන ගුණිතනේ. ඕක මෙහෙම ලියුව හැකි. මේක බලන්න මේක නිතරම පාවිච්චි කරනවා. ඒතර මේක සුළු ගන්න ලේසි. එතකොට එකේ ඉඳන් 3ට යනකම් ගුණිතය පහු කරන් යන්නේ. දෙකේ ක්‍රමාලෝපිතය නේද? ඒ කියන්නේ එක වරක් දෙවරක් තුනනේ. එතකොට එක වරක් දෙවරක් කියන්නේ දෙකේ ක්‍රමාලෝපිතය. ඔයාලට ඒක ලියුව හැකි. දෙකේ ක්‍රමාලෝපිතය වතාවක් 3 කියලා. මෙයා සමානයි මෙයාට. තේරෙනව නේද? හරිද? එතකොට මේ යට තියෙනවා දෙකේ ක්‍රමාලෝපිතය වතාවක් 3 ඍණ 2 කියන්නේ 1යි. එකේ ක්‍රමාලෝපිතය. මේ දෙකේ ක්‍රමාලෝපිතය කැපෙනවා. 1යි 3 වරක් 1 1යි 3 එකෙන් බෙදුනහම එකම තමයි. 3c2. එතකොට උත්තරේ 3යි. ඔන්න වෙනස් ආකාර 3ක් තියෙනවා. මේ තෝරාගත හැකි එකිනෙකට වෙනස් ආකාර ගන්න. ද්‍රව්‍ය n සංඛ්‍යාවක් අතරින් හරි තවත් ද්‍රව්‍ය r සංඛ්‍යාවක් තෝරාගත හැකි වෙනස් ආකාර ගන්න. ළමයි 3 දෙනෙක්ගෙන් දෙන්නෙක් තෝරගන්න. හරි. හරි. මිනිස්සු 10 දෙනෙක්ගෙන් 5 දෙනෙක් තෝරගන්න පුළුවන් ආකාර ගන්න. වෙනස් ආකාර ගන්න. හරි. ඔන්න ඔය ටික තමයි තියරි. ඕක තියෙනවා. ඔකත් එක්කම තව දෙයක් තියෙනවා. يعني මෙහෙම සැකසනවා. ඒ කියන්නේ හිතන්නකෝ ළමයි 3 දෙනෙක්ගෙන් දෙන්නෙක් තෝරගෙන උන් දෙන්නව එක පිළිවෙල කියන්නේ පිළිවෙලට හදන්න පුළුවන් එකිනෙකට වෙනස් ආකාර ගණන. ඊට කලින් අපි කතා වෙමුකෝ මෙන්න මේක. මම මේක මකනවා. මේ උදාහරණය මකනවා. හරි. ඊට කලින් අපි කතා වෙමු මෙන්න මේක. මොකද්ද? මොනවා හරි ද්‍රව්‍ය n සංඛ්‍යාවක් තිබ්බොත් දැන් ළමයි 3 දෙනෙක් හිටියා කියන්නේ. අරකම ගමුකෝ ABC කියලා. මෙන්න මේ ABC කියලා ළමයි 3 දෙනෙක් හිටියොත් මෙන්න මේ මුන් 3 දෙනා මාරු කරන්න පුළුවන්. කියන්නේ පිළිවෙල දැන් මේ පැත්තෙන් නම් ගණන් කරන පිළිවෙල ගමුකෝ ABC. මේක මට කියන්න පුළුවන් එකිනෙක වෙනස් ආකාර මොනවද? ABC ACB කියලා ගත්ත හැකි. දැන් ආයතනින් මේවා ගන්න බෑ. මම ඒකින්ද B ගෙන් පටන් ගන්නවා. BAC කියලා ගත්ත හැකි. BCA කියලා ගත්ත හැකි. දැන් ආයේ B ගෙන් පටන් ගන්න බෑ. මොකද මෙතන වෙනස් වෙන්න පුළුවන් ඔක්කොම වෙනස් වෙනවා. C ගෙන් පටන් ගන්නවා. CAB CBA කියලා ගන්නවා. මීට වඩා වෙනස් එක ආකාරයක්වත් තියෙනවා මේ දුන් දෙනා පිළිවෙල කරන්න පුළුවන්. පිළිවෙලට සකසන මොකක් හරි පිළිවෙලක්. දැන් මම වම් පැත්තේ ඉඳන් දකුණට ගණන් කරනවා. මෙන්න මේ පැත්තේ පිළිවෙල. හරිද? මෙන්න මේ තුන් දෙනා ABC කියන ළමයි තුන් දෙනා හදන්න පුළුවන් එකිනෙක වෙනස් ආකාර පිළිවෙල 6යි තියෙන්නේ. තෝරගන්න නෙමෙයි මේ තුන් දෙනා හදන්න පුළුවන්. හරිද? මේ ළමයි තුන් දෙනා එනම් මෙන්න මේ පිළිවෙලට සකස හොඳට අහගන්න නෝට් එකක් දාගන්න. හරි? පිළිවෙලට සකසන්න පුළුවන් වෙනස් ආකාර ගන්න. යම්කිසි ද්‍රව්‍ය සංඛ්‍යාවක් පිළිවෙලට සකසන්න පුළුවන් ආකාර ගණන එම ද්‍රව්‍ය සංඛ්‍යාවේ ක්‍රමාලෝපිතයට සමාන වෙනවා. හිතන්නකො ළමයි 3 දෙනා නම් මෙන්න මේකේ යගේ 6යිනේ දැන්. හරිද? මෙන්න මෙයා සමාන වෙනවා 3 ක්‍රමාලෝපිතයට. ළමයි 3 දෙනා නම් 3 ක්‍රමාලෝපිතය. හිතන්නකො මිනිස්සු 6 දෙනෙක් හිටියා කියලා. 6 දෙනා හදන්න පුළුවන් එකිනෙකට ඒ කියන්නේ 6 දෙනාව පිළිවෙලට හදන්න පුළුවන් වෙනස් ආකාර ගන්න 6 ක්‍රමාලෝපිතයට සමානයි. හරිද? තේරෙනවද ඒක? ඒක ලියා ගන්න. කොහොමද ඒක ලියාගන්නේ? අර වාක්‍යය ලියා ගන්න. මම ඔයාලට කිව්වේ මේ මොකද්ද? ද්‍රව්‍ය n සංඛ්‍යාවක් පිළිවෙල වෙනස් කරමින් සෑදිය හැකි වෙනස් ආකාර ගණන. හරි? මොකද්ද n ගේ ක්‍රමාලෝපිතය කියලා ලියන්න පුළුවන්. මම මේක මෙතනින් මෙහෙම ලියන්නම්. ද්‍රව්‍ය n සංඛ්‍යාවක පිළිවෙල මාරු කරවිය හැකි එකිනෙකට වෙනස් ආකාර ගණන සමානයි n ගේ ක්‍රමාලෝපිතය. n ගේ ක්‍රමාලෝපිතය. ඔන්න ඕක තව තියරි කෑල්ලක්. හරිද? හරි. ඔන්න තව එකක් තියෙනවා. දැන් මේ දෙකේම එකතුවක් ඈ. මේ දෙකේම කම්බිනේෂන් එකක්. මොකක්ද වෙන්නේ? යම්කිසි ද්‍රව්‍ය සංඛ්‍යාවක් අතරින් දේවල් ටිකක් තෝරගෙන හරි දේවල් ටිකක් තෝරගෙන
ඒ ටික පිළිවෙලට හදන්න පුළුවන් ආකාර ගණන. හරි. ඒ කියන්නේ හිතන්නකෝ ළමයි 3 දෙනෙක්ගෙන් දෙන්නෙක් තෝරගෙන උන් දෙන්න පිළිවෙලට හදන්න පුළුවන් එකිනෙකට වෙනස් ආකාර ගණන. එතකොට ඒකට බලපානවා ළමයි 3 දෙනාගෙන් දෙන්නෙක් තෝරගන්න පුළුවන් වෙනස් ආකාර ගන්නයි උන් දෙන්නව පිළිවෙලට සකස් කරන්න පුළුවන් වෙනස් ආකාර ගන්නයි. බලමු මේක සාධනය කරන්නේ කොහොමද කියලා. අපි තෝරගමු මෙහෙම. මොන හරි ද්‍රව්‍ය n සංඛ්‍යාවක් අතරින් r සංඛ්‍යාවක් තෝරගෙන ඒ තෝරගත්තු r සංඛ්‍යාව තියෙනවානේ. අනේ ද්‍රව්‍ය r සංඛ්‍යාව පිළිවෙල මාරු කරන්න පුළුවන් වෙනස් ආකාර ගන්න. එකිනෙකට වෙනස් ආකාර කීයක් තියෙනවද කියලා මුළු process එකම වෙන්න. හරි. ඊට කලින් මම ඔයාලට වෙන නියමයක් කියදෙන ගණන් කිරීමේ මූලධර්මය කියලා. ඒ කියන්නේ මෙන්න මෙහෙම එකක්. මෙන්න මේ බලා ගන්නවා. ගණන් කිරීමේ මූලධර්මය. ඒ කියන්නේ A B C කියලා නගර තුනක් තියෙනවා. මෙන්න මේ නගර තුනට යන්න A වලින් ඉඳන් B ට යන්න පාරවල් තුනක් තියෙනවා. B වලින් ඉඳන් C ට යන්න පාරවල් දෙකයි තියෙන්නේ. ඔයාගෙන් අහනවා A වලින් ඉඳන් B හරහා C ට යන්න. හරිද? A B C හරහා යන්න එකිනෙකට වෙනස් මාර්ග කීයක් තියෙනවද? ඒක මුළු පාරම වෙනස් වෙන්න ඕනේ. හරිද? එකිනෙකට වෙනස් මාර්ග කීයක් තියෙනවද? බලමු. නේ? මේම 1යි. හරිද? මේම 2යි. මේක 3යි 4යි 5යි 6යි. පාරවල් 6ක් තියෙනවා. මෙතන ඉඳන් මෙතෙන්ට යන්න පාරවල් 3යි මෙතෙන් ඉඳන් මෙතෙන්ට යන්න පාරවල් 2යි. මෙන්න මේ දෙන්නේ ගුණිතය 6ට සමාන වෙනවා. ඇත්තටම වෙන්නේ ඕක තමයි. හරිද? ඒ කියන්නේ හිතන්නකෝ යම් කිසි කාර්යයන් දෙකක එකතුවක් කියලා එකතුවක් දැන් A වලින් ඉඳන් B ට යනවා B වලින් ඉඳන් C ට යනවා කියලා. කාර්යයන් දෙකක් මේක. මුළු කාර්යය මොකද්ද? A වලින් ඉඳන් C ට යනවා. හරි. කාර්යයකින් පසු තවත් කාර්යයක් කරලා කරන කාර්යයක් ගැන හිතන්නකෝ. කියන්නේ කාර්යයන් දෙකක් ඇතුළත් දෙකක් හරි තුනක් හරි. හරි. ඔය මුළු කාර්යයම කරන එක සමාන වෙනවා මෙන්න මේ එක කාර්යයක් කරන්න පුළුවන් වෙනස් ආකාර ගන්න තව මේ කාර්යයක් කරන්න පුළුවන් වෙනස් ආකාර ගන්නෙන් ගුණ කරාම. තේරුණාද කියපු එක? බලන්න. හරිම සරලයි හරිද? හිතන්නකෝ වැඩන්නේ. හරි. ගණන් කිරීමේ මූලධර්මය කියන්නේ දැන් එක කාර්යයක් කරලා හරිද? තවත් කාර්යයක් කරලා හරිද? එහෙම කාර්යයන් කිහිපයක් කරන්න පුළුවන්. මුළු ඔය සෙට් එකම එකපාර කරන්න පුළුවන් එකිනෙකට වෙනස් ආකාර ගන්න. අන්න වචනේ. හරිද? කාර්යයන් කිහිපයක් හරිද? එකට කරන්න පුළුවන් එකිනෙකට වෙනස් ආකාර ගන්න. ඒ කාර්යයන් කරන්න පුළුවන් එකිනෙකට වෙනස් ආකාර ගණනේ ගුණිතයට සමානයි. ගුණිතයට සමානයි. ඔන්න ඕක තමයි වාක්‍ය තේරුම් නැත්නම් මෙන්න මේ සරල උදාහරණයක් මතක තියාගන්න. ගුණ කරන්න. A වලින් ඉඳන් B ට යන එක ගුණ කරා B වලින් ඉඳන් C ට යන එක වෙනස් ආකාර ගන්න ගුණ කරන එච්චරයි. සරලම එච්චරයි. මේ ගණන් කිරීමේ මූලධර්මය. හරිද? ගණන් කිරීමේ මූලධර්මය. හරි. දැන් අපි යන් අර අපේ කලින් පාර්ට් එකට ද්‍රව්‍ය n සංඛ්‍යාවක් අතරින් r සංඛ්‍යාවක් තෝරගෙන අන්න ඒ r සංඛ්‍යාව පිළියෙල කරන්න පුළුවන් එකිනෙක වෙනස් ආකාර ගන්න. ඒ කියන්නේ r ගණනක් තෝරගත්තට පස්සේ වෙනස් කරන්න පුළුවන් ගන්න නම් r ගේ ක්‍රමාලෝපිතේ. ඒකනේ මේ කලින් ඉගෙන ගත්තේ. එහෙම නෙමෙයි. ඔය මුළු කාර්යයම කරන්න පුළුවන්. තෝරගෙන තෝරගන්නත් එකිනෙක වෙනස් ආකාර ගන්නත් තියෙනවා. එතකොට ඒක ಗುಣ කරලා ඒ කියන්නේ තෝරගත්තට පස්සේ හදන්නත් එකිනෙක වෙනස් ආකාර කීපයක් තියෙනවා. ඒතර ওই දෙකේම ගුණිතේ නේද ගණන් කිරීමේ මූල ධර්මයට අනුව අර මුළු කාර්යය කරන්න පුළුවන් එකිනෙක වෙනස් ආකාර ගන්න වෙන්නේ. බලන්න මොකක්ද ඒක කියන්නේ. එතකොට මෙන්න මේක මේ කොහොමද යන්නේ? මේ තෝරා ගැනීම. තෝරා ගැනීම. එතකොට මෙතන තෝරාගෙන සකස් කිරීම. තෝරාගෙන සකස් කිරීම. තෝරාගෙන දන සකස් කිරීම. ඒකට කියන්නේ NPR කියලා. ඕක ලියනවා අපි n ගේ ක්‍රමාලෝපිතය ඉන්නකෝ. සූත්‍ර කෙලින්ම ලියන්න කලින් සූත්‍රය හොයමු අපි. මේකෙන් මොකද්ද කියන්නේ? n ගෙන් r ගණනක් තෝරගෙන ඒව එකිනෙකට පිළියෙල කරන්න පුළුවන් වෙනස් ආකාර ගන්නනේ. එහෙනම් ඒකට ක්‍රියාවන් දෙකක් සම්බන්ධයි. මොකද්ද? මුලින්ම n ගණනකින් r ගණනක් තෝරගන්න ඕනේ. ඒක අපි ගන්නෙ NCR. NCR R ගණනක් තෝරගත්තට පස්සේ ওই R ගණන එකිනෙකට මාරු කර කර පිළිවෙල වෙනස් කරන්න පුළුවන්. ඒ ගණන අපිට කිව්ව හැකි R ගේ ක්‍රමාලෝපිතය කියලා මෙන්න මේක ඇසුරෙන්
ඒ තියදී ඇසුරේ. ඊට ඔය මුළු කාර්ය කරන්න නම් මුළු කාර්ය කරන දින එකිනෙක වෙනස් කර ගන්න ඕම් ඔය දෙක ගුණ කරා නම් හරි. ඒතර බලන්න මෙතන NCR කියන්නේ n ගේ ක්‍රමාලෝපිතය බෙදීම r ගේ ක්‍රමාලෝපිතය වතාවක් n ඍණ r ගේ ක්‍රමාලෝපිතය. ගුණ කිරීම r ගේ ක්‍රමාලෝපිතය. r ක්‍රමාලෝපිතය කැපිලා යනවා. මෙතන යනවා n ගේ ක්‍රමාලෝපිතය බෙදීම n ඍණ r ගේ ක්‍රමාලෝපිතය කියලා. NPR මෙන්න මේක තමයි සූත්‍රය. හරි. තෝරාගෙන සකස් කරන්න පුළුවන් ඒක නෙමෙයි වෙනස් කරගන්න. ඔච්චරයි තියරි. ඔච්චරයි තියරි. බලමු දැන් මෙන්න මේ ගාන හදන්න. මේක තෝරා ගැනීම. ඉව මෙතන පෙවුනේ නැත්තම් මේ මෙතන තෝරා ගැනීම. තෝරා ගැනීම මේ සූත්‍රය, තෝරාගෙන සකස් කරන්න මේ සූත්‍රය, නිකන් තියෙන එකක් සකස් කරන්න මෙන්න මේ සූත්‍රය, ගණන් කිරීමේ මූලධර්මය මෙන්න මේ සූත්‍රය. ඒ කියන්නේ එක් කාර්යයක් කළා තවත් කාර්යයක් කරන්න තියෙන ඒකනේ වෙනස් ආකාර ගන්න. ඒ කාර්යයන් වල ඒ කාර්යයන් කරන්න පුළුවන් එකිනෙකට වෙනස් ආකාර ගණන් එකිනෙකට වෙනස් ආකාරවල ගුණිතයට සමානයි. වචන පොඩ්ඩක් අවුල් ගණන් ගන්න එපා. හරිද? හරි. බලන්න ගාන කියවලා. ගාන කලින් කියවුවනේ. ආ. හරි. ඥාතීන් 15ක් ඉන්නවා. 15 දෙනෙන් 6 දෙනෙකුට රාත්‍රී භෝජන සංඝායකට ආරාධනා කරන්න ඕනේ. පියා ළඟම ඥාතීන් 5 දෙනෙකු ඉන්නවලු. ළඟම පිරිමි ඥාතීන් 3 දෙනෙකු ඉන්නවලු. ඒතකොට 8යි. මාවට ගෑනු ඥාතීන් 3 දෙනයි පිරිමි 4යි. 7යි 8යි 15යි. 8යි 7යි 15යි. හරි. පියාට ඔහුගේ ළඟම ගැහැණු ඥාතීන් 3 දෙනෙකුටත් මවට ඇගේ ළඟ ඥාතීන් පිරිමි ඥාතීන් 3 දෙනෙකුටත් ආරාධනා කර හැකි. අපි මුලින්ම ඔය දත ටික වෙන වෙනම ලියා ගමු. එන්න මෙහෙම ලියා ගන්නකො. mother father. හරි. mother father. තාත්තගේ පැත්තේ එතකොට මේල් ෆීමේල් කියලාත් ආයේ girl boy කියලා ලියමු. boy girl. එතනත් boy girl. අම්මාගේ පැත්තේ පිරිමි 4යි ගෑනු 3 දෙනෙකු ඉන්නවා. බෝයිලා 4යි ගෑනු 3 දෙනයි. තාත්තගේ පැත්තේ ගෑනු 5යි පිරිමි 3යි. ගෑනු 5යි පිරිමි පිරිමි 3යි ගෑනු 5යි. හරි. අපිට කියන රෝම ඉලක්කයකේ පියාට ඔහුගේ ළඟම ගැහැණු ඥාතීන් 3 දෙනෙකුටත් මවට ඇයගේ ළඟම පිරිමි ඥාතීන් 3 දෙනෙකුටත් ආරාධනාවක්. පියාට ළඟම ගැහැණු 3 දෙනයි. 3 දෙනෙක් ගේන්නේ. හරි. ගැහැණු 5ක් ඉන්නවනේ. හරි. එහෙනම් මෙයාගෙන් 3 දෙනයි මෙයාගෙන් පිරිමි ඥාතීන් 3 දෙනයි. පිරිමි ඥාතීන් 3 දෙනයි. එතකොට 3යි 3යි 6යිනේ. 6යිනේ ගෙන්නන්න පුළුවන්. එතකොට මෙයාලව ගේන්නේ නැහැ. හරි මෙන්න මේ අවස්ථාවේදී. එතකොට මේක වෙන්න පුළුවන් වෙනස් ආකාර ගන්න කීයක්ද කියලා හදින්න. අපි බලමු. අම්මගේ පැත්තේ පිරිමි 4කින් පිරිමි 3 දෙනෙක් තෝරගන්න පුළුවන් එකනේ වෙනස් ආකාර ගන්න කීයද? මම කියන්න බලන්න. මෙන්න මේකේ අගය. මෙන්න මේක වෙන්න පුළුවන් එකනේ වෙනස් ආකාර ගන්න. හොඳට මම කටින් කියන වචනේ අහගන්න මම මොකද ඒක ලියන්නේ නැහැ බෝඩ් එකේ. මේක 4C3 කියලා වල ලියන්න පුළුවන් නේද? 4කින් 3ක් තෝරගන්න බෑ. තෝරගන්න විතරයි. එතන පියාගේ පැත්තේ ගෑනු 5කින් 3ක් තෝරගන්න පුළුවන් ආකාරය 5C3 ඔච්චරයි. දැන් ක්‍රියාවන් දෙකක් තියෙනවා. ඔය මුළු ක්‍රියාවම එකට කරන්න පුළුවන් එකිනෙකට වෙනස් ආකාර ගන්න හදන්නේ මෙන්න මේ දෙන්න ಗುಣ කරලා. හරි. එතකොට ඔන්න ඉස්සරහින් ඊතලයක් දාලා එතන උත්තර ලියන්න පුළුවන්. 4C3 ගුණ කිරීම 5C3 කියලා. ඔන්න ඔය දෙන්න සුළු කරමු අපි 4 ක්‍රමාලෝපිතය බෙදීම 3 ක්‍රමාලෝපිතය 4න් 3ක් ගියාම 1 ක්‍රමාලෝපිතය ගුණ කරනවා. ආයි මෙයා ගන්න 5 ක්‍රමාලෝපිතය බෙදීම 3 ක්‍රමාලෝපිතය තව 5න් 3ක් 2යි 2 ක්‍රමාලෝපිතය. ආට මෙතන ලිව්ව හැකි මේ කපලා දාලා 4 ගුණ කිරීම 5 කියලා. එතකොට මෙතන 2 ක්‍රම 2යිනේ. එතකොට 4 2යි 5 රද 10යි කියලා එතන එනවා. මෙතන 4 ක්‍රමාලෝපිතය කෙලින්ම කපලා මෙතන 4යි කියලා දෙන්නේ 4 අරක් 10යි 40යි. ඒකේ වෙනස් ආකාර 40ක් තියෙන මෙන්න මේ රෝම ඉලක්කම් එකේ උත්තරේ. හරිම ලේසි ඉක්මනින් හැදුවා කියලා ලකුණු 70ක 80ක් ගන්න.
අන්න රෝම ඉලක්කම් දෙක බලන්න. පිරිමි ආරාධිතයන් 3 දෙනෙකු හා ගෑනු ආරාධිතයන් 3 දෙනෙකු වන පරිදි. එතකොට මවගේ පියාගේ පැත්තේ විශේෂත්වයක් නැහැ. තියෙනවා හැබැයි. පියාට ඔහුගේ ළඟම ඥාතීන් 3 දෙනෙකුටත් මවගේ ළඟම ඥාතීන් 3 දෙනෙකුට. එතකොට ආයේ මේ වග්ගු පොඩක් ගහගන්න. mother father boy 4යි girl 3යි. මෙතන boy 3යි girl 5යි. හරි. එතකොට මේ පිරිමි ආරාධිතයන් 3 දෙනා ඔක්කොම පිරිමි 3යි ගෑනු 3යි වෙන්න ඕනේ. එතකොට අම්මලාගේ පැත්තෙනුත් 3යි. එතකොට මේ අම්මලාගේ පැත්තෙනුත් 3යි. මෙයාලා මේ තාත්තගේ පැත්තෙනුත් 3යි වෙන්න ඕනේ. එතකොට ටෝටල් එක ගත්තාම පිරිමි 3යි ගෑනු 3යි. එහෙම වෙන්නත් ඕනේ. බලන්න. මුලින්ම මෙහෙන් පිරිමි 3කුයි මෙහෙන් ගෑනු 3කුයි ගේන්න බෑද? පුළුවන්. ඔව්. ගෑනු පිරිමි නෙමෙයිනේ. හරි. ભેදේ තියෙන්නේ. හරි. බලන්න. බලන්න හොඳට තේරුම් ගන්න තනින් මේක හිතලා. හරි. මේ වෙලාවේ තනියෙන් පාස් පේපර් කරන්න ඕනේ. හරිද? මේ අවුලක් තිබ්බොත් මේක බලන්න. අනික මං හිතන්න පොයින්ට්ස් කියනවා. ඔයාලා හිතන තැන් හිර වෙනවා වගේ නම් මේක අනිවාර්යෙන් බලන්න. ඒතර මේ මෙතන පිරිමි 4ක් තියෙනවානේ. මෙතන පිරිමි 3ක් තෝරගන්න පුළුවන් එකපාරම. හරි. එතකොට අම්මගේ පැත්තේ එකපාර 3 දෙනානේ ගෙන්නන්න පුළුවන්. එහෙනම් මේ ගෑනු ගන්න බෑ. ගෑනු 3 මෙතනින් පිරිමි 3 දෙනානේ එකපාර. ඒකින්ද පිරිමි ගන්නත් බෑ. මෙතනින් ගෑනු 3 දෙනෙක් ගෙන්නන්න වෙනවා. ඕක එක විදියක්. ඕක එක විදියක්. දැන් බලමු මෙතනින් පිරිමි දෙන්නයි ගෑනු එකයි. හරි. මෙතනින් එතකොට ඔක්කොමලා පිරිමි 3ක් එන්න නම් තව එකෙක් ඕනේ. ගෑනු එන්න තව දෙකෙක් ඕනේ. ඔන්න ඔහම වෙනවා. 3 2 1. හරි. පිළිවෙලක් ඒක පොඩි රටාවකුත් තියෙන හැමතිස්සෙම නෑ බය වෙන්න එපා. ඒතකොට 4න් 1යි. හරි. හරි. පිරිමි එකෙකුයි ගෑනු දෙන්නෙකුයි ගන්න අම්මගේ පැත්තේ. අම්මගේ පැත්තෙන් ඔහම ගන්නකොට මෙතන මේ දැන් මේ පැත්තේ 3ක් එන්න බෑ. මෙතන 2ක් කරලා මෙතන 1ක් කරමු. හරි. එතකොට ටෝටල් බලන්න පිරිමි 3යි ගෑනු 3යි. හරි. දැන් බලන්න මේ පැත්තෙන් පිරිමි ගන්න එපා. මේ පැත්තෙන් ගෑනු 3ක් ගමු. මේ පැත්තෙන් පිරිමිම 3ක් ගන්න නා මේ පැත්තෙන් ගෑනු ගන්න එපා. ඊට වඩා වෙන කිසිම පොසිබිලිටි එකක් නැහැ. එතකොට මෙන්න මේ දැන් බලන්න. දැන් මේ තියෙන එක අවස්ථාවක්. හරි. මේ තියෙන එක අවස්ථාවක්. මේක තියෙන මේක කරන්න පුළුවන් එකලම වෙනස් ආකාර ගන්න හැව්වේ හැකි. මේක හොයලා මේකට NCR දාලා මේක හොයලා මේකට NCR දාලා මේක මේ දෙක ගුණ කරනවා. මේ ටිකත් එහෙම හෙව්වේ හැකි. මේ ටිකත් එහෙම හෙව්වේ හැකි. මේ ටිකත් හෙව්වේ හැකි. අන්තිමට ඔය සෙට් එකම එකට එකතු කරන්න ඕනේ. ගුණ කරන්න එපා ඒ ටික. හරි. දැන් මේ එකනේ වෙනස් ආකාර ගන්න ටික එකතු කරනවා. වෙනස් ආකාර හොයන්න ගුණ කරලා. පටල ගන්න එපා. හරි. තේරෙන්න ඕනේ එතකොට. මෙතන එනවා බලන්න 4C3. 4C3 ගුණ කරන මෙතන බිඳුවනේ තියෙන ඒ වැඩක් නැහැ. ඒතර 5C3. හරි. මෙතන එනවා 4C2. 4C2 ගුණ කරන මෙතන එනවා 3C1 ගුණ කරනවා 3C1ෙන් ගුණ කරනවා 5C2. මෙතන එනවා 4C1 මෙතන එනවා 3C2 හරි. මෙතන එනවා ඒ 3C2 මෙතන එනවා 5C1 මෙතන එනවා 3C3 මෙතන එනවා 3C3 කියලා. හරි. මේවට අගයන්නේ මෙන්න මෙහෙම බලන්න. දැන් ඉතින් මෙන්න මේ අගයන් ටික හොයලා එකතු ගන්න තියෙන්නේ. 4C3 කියන්නේ 4කමාන 3කමාන 1කමාන විදිහට. ඒ කියන්නේ 4යි 5යි 3 කියන්නේ 10යි. එතකොට 40යි. මෙතන 40යි කියලා අපිට කලිනුත් ඒ වගේ කවද ඕනේ මේ තියෙන්නේ 40යි. මෙතන වාඩේ 12යි. 6යි 6යි 3යි 3යි දාලා 54යි 54 වරක් 54 වරක් 140යි. මෙතන මෙහෙම එකක් දෙන්න බලන්න. ඔයාලා සුළු කරලා එකතු ගන්න. දැන් තර්කය දාලා හරි මම සුළු කරන එක තමයි කරන්නේ දැන්. 4යි 3යි 3 9යි
9 45 4ක් 90යි 180යි. මනසෙන් මම සුළු කරන්නේ 301 එකයි. එතකොට ඔන්න ඔය ටික එකතු කරාම සාමාන්‍යයෙන් එනවා ඇති උත්තරේ මෙන්න මේ ටික එකතු කරනවා. හරි. එතකොට ඔය දෙකට උත්තරේ එකිනෙකට වෙනස් කරගන්න කියලා ආරාධනා කළ හැකි. ඒක නේ වෙනස් කරගන්න. 1යි 4 4 8 8 8යි 16යි 6යි 7යි 761ක් වගේ එනවා ඇති. හරි. ඔන්න එච්චරයි. ඒ ගාන ඉවරයි. හරි. මෙන්න මෙච්චරයි තියෙරි. සියල්ල කවර් කරා. මේ වල ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා අහන්න. අනිවාර්යෙන්ම මම රිප්ලයි කරනවා. පුළුවන් විදියට මේ ඒක බලන්න. නැත්නම් වීඩියෝ එකක් හරි අරන් කියලා දෙන්න නොතේරෙන තැන් හරියට ටයිම් ස්ටෑම්ප් දාලා මේ අහන්න මගේ මම කියලා දෙන්නවා. අනිවාර්යෙන් කියලා දෙන්නවා. බලමු ඊළඟ ගානකින් ආයෙ සෙට් වෙමු. යාළුවන්ට ෂෙයාර් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා